ඔන්න අදගෙනාවේ ගෑස් ලිපේ මාළුපන්. අවන්න එකක් නැතුවම බේකරේ විදිහටම මාළුපන් හදන්න වීඩියෝ එක සේව් කරගන්න. මුලින්ම dry ingredients ටික. පාන් පිටි, yeast, සීනි, ලුණු හොඳට කවලම් කරගෙන ඊළඟට මද රස්නේ කිරි වලින් අපි ඩෝ එක අනා ගන්නවා. සුපුරුදු පරිදි මේ ගන්න ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලියලා තියෙනවා. කිරි වලින් ඩෝ එක හදාගත්තට පස්සේ කාමර උෂ්ණත්වයේ තියෙන බටර් එකතු කරලා අපි ඩෝ එක හොඳට නීට් කරගන්නවා. සම්පූර්ණ ඇඟේ බර දෙන්නේ නැතුව අරි සැහැල්ලුවෙන් මේක නීට් කරන්න විනාඩි 15ක් 20ක්. මේ තමයි පදම. ඩෝ එක මේ විදිහට එල්ලිලා වැටෙන්න ඕනේ. ඔය විදිහට නීට් කරගත්ත ඩෝ එක පාන් පිටි ටිකක් උඩින් තවරලා ඩබල් සයිස් වෙන්න දෙන්න. මේකට සාමාන්‍යයෙන් පැය එකමාරක් විතර යනවා. ඩබල් සයිස් වෙච්ච ඩෝ එකේ බබල්ස් අයින් කරලා මේ විදිහට පුංචි බෝල හදාගන්න. ඒ ටිකත් විනාඩි 15ක් ඩබල් සයිස් වෙන්න දෙන්න. ඊළඟට අදාගත්ත බෝල තුනී කරනකොට තලන්නේ නැතුව ඔයා වීඩියෝ එකේ දැක්ක විදිහට බෝල ටික දිග ඇරගෙන කැමති ෆිලිං එකක් දාලා මේ විදිහට මාළුපන් ෂේප් එක හදාගන්න. හදාගත්ත මාළුපන් ටිකත් විනාඩි 15ක් ඩබල් සයිස් වුණාට පස්සේ තමයි අපි එග් වොෂ් එක කරන්නේ. ලිපේ කින්දර මීඩියම් හීට් එකේ තියාගෙන මේ විදිහට භාජනයකට පතුල වැහෙන එකක් ලුණු එකතු කරන්න. ඊළඟට ඔයා වීඩියෝ එකේ දැක්ක විදිහට ස්ටෑන්ඩ් එකක් තියලා ඔයාට පුළුවන් වගේ මාළුපන් ටික බේක් කරගන්න. එක ගෙඩියක් බේක් කරන්න මට විනාඩි 10ක් ගියා. ඉතින් ඒ නිසා ඔයා මේක ටිකක් ලොකු භාජනයක් එකතු කරගන්න. මේ තඹපු මාළුපන් මේ හොඳට බේක් වෙච්චා. ගිහින් එන්න සුබ දවසක්.